තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ මහා කරුණික වූ අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත සදහවත් පින්වතුනි, ශ්‍රද්ධාව ගැන අහනකොට ශ්‍රද්ධාවන්තයාගේ හිත සතුටටපත් වෙනවා. වීරිය ගැන අහනකොට වීරිය කරන්න කැමති අයගේ හිත සතුටටපත් වෙනවා. සීලය ගැන අහනකොට සීලයට ආසායගේ හිත සතුටටපත් වෙනවා. ගුණධර්ම ගැන අහනකොට ගුණධර්ම වඩන්ට ආසායගේ හිතේ සතුට උපදිනවා. ඉතින් අද ඒ බඳු සතුටක් උපදින හරි ලස්සන ධර්මයක් අපි මේ ඉගෙන ගන්න සූදානම්. අද දේශනාව වෙනුවෙන් දායකත්ව දරනු ලබන්නේ ජූනි මාසේ 23 වෙනි දින 60 වෙනි ජන්මදිනයේ යෙදෙන පින්වත් ආර්.ජේ. සෝමලතා ආදරණීය මෑණියන්ට, ඒ වගේම ජූනි මාසේ 17 වන දින 66 වන ජන්මදිනයේ යෙදුණු පින්වත් එස්.ජී. සිරිසේන පියාණන්ට නිදුක් නිරෝග සුවය සැලසේවා, දීර්ඝායුෂ සැලසේවා. මෑණියන් පියාණනුත් මේ ගෞතම සාසනය තුලම ධර්මාවබෝධයෙන් සැනසේවා කියන උතුම් වූ චේතනාවෙන් ධර්ම දාන සිද්ධ කරන්නේ තලගහ කොටුව නිවස ගිඩ්ඩාව පුටු හපුව තෙල්දෙණිය යන ලිපිනේ පදිංචි පින්වත් නුවන් මනෝජ, සමිලා සඳමාලි, නුවන්ගී මදුශාලි යන දරුවෝ තුන් දෙනා එක රාශි වෙලා තමන්ගේ මෑණියන්ගේත් පියාණන්ගේත් ජීවිතේට ධර්ම දානමේ පිනේ ආශිර්වාදයේ සැලසේවා කියන මෙත් සිතෙන් තමයි ඒ දරුවා අද ධර්ම දානමේ පින මේ විදිහට සිද්ධ කරන්නේ. පින්වතුනි, මේ සද්ධර්ම අලංකාරයත් ඒ වගේම ඒ බඳු උතුම් අපේ ඉතිහාස ග්‍රන්ථවලත් ගුණධර්ම වඩපු ගිහි පැවිදි පිරිස ගැන හරි පුදුම සහගත කතා සඳහන් වෙනවා. අද මේ බඳු කතාවක් තමයි මේ මුළු ධර්ම කතාවටම මූලික වෙන්නේ. ඒ කතාව සද්ධර්ම අලංකාරයේ විස්තර වෙන්නේ නකුල වස්තුව කියලා. මේ කතාව තවත් තැන්වල විස්තර වෙනකොට ගොඩාක් වෙලාවට විස්තර වෙන්නේ පින්වතුනි දාරු බණ්ඩක තිස්සගේ කතාව කියන නමින්. මොකද මේ දාරු බණ්ඩක තිස්සගේ කතාව අපේ මේ ලංකා භූමියේ ඈත අතීතයේ පින්වතුනි මාගම්පුරේ වල්ලිය කියන වීදියේ පොඩි පැලක පවුලක් වාසය කළා. මේ පවුලේ හිටියේ අම්මයි තාත්තයි එකම දුවයි. තාත්තාගේ නම තමයි තිස්ස. මේ තිස්ස දර බැඳලා තමයි ජීවත් වෙන්නේ. දර බැඳලා ජීවත් වෙනවා කියලා කියන්නේ මහා ලොකු වෘත්තියක් නෙමෙයි. කැලේට ගිහිල්ලා මේ දර කපලා ඒ දර කැලෙන් එළියට අරගෙන ඇවිල්ලා ඒවා ගානට කුට්ටි කරලා ඒවා වීදියට අරන් විකුණනවා. මිනිසුන්ගේ දර අවශ්‍යතාවයට සල්ලි තියෙන මිනිස්සු අර දර සල්ලි වලට ගන්නවා. මහා ලොකු ජීවනෝපායක් නැහැ. අමාරුවෙන් ජීවිතයකට ගහගත්තේ මේ තිස්ස දර බැඳලා ජීවිතය ගත කරන නිසා ප්‍රසිද්ධියටපත් වෙලා තියෙනවා ඒ කාලේ දාරු බණ්ඩක තිස්ස. දාරු බණ්ඩක තිස්සත් දාරු බණ්ඩක තිස්සගේ බිරිඳත් දුවත් එක වෙසක් පුර 15ක පුන් පොහෝ දිනයක ඔය මාගම්පුරේ වල්ලිය කියන වීදියේ පැත්තට වෙන්න තිබුණු එක විහාරස්ථානයකට දහම් අසන්න ගියා. ඒ දහම් අසන්න ගියපු වෙලාවේ හරි ධර්ම කතික භික්ෂුන් වහන්සේ නම ලස්සන බණක් දේශනා කළා.
මේ බණ අහලා දාරු බණ්ඩක තිස්ස උපාසකේ බවට පත් වුණා. දාරු බණ්ඩක තිස්සගේ බිරිඳ ඊළඟට දාරු බණ්ඩක තිස්සගේ දුව උපාසිකාවෝ බවට පත් වුණා. මොකද පින්වතුනි උපාසකයෙක් බවට පත් වුණා උපාසිකාව බවට පත් වුණා කියන එකේ අර්ථය එදා දාරු බණ්ඩක තිස්ස හා පුරා කියලා තමන්ගේ පවුලේ සියලු දෙනාත් එක්ක බුද්ධං සරණං ගච්ඡාමි කියලා බුදුරජාණන් වහන්සේ සරණ ගියා. ධම්මං සරණං ගච්ඡාමි කියලා ධර්මයේ සරණ ගියා. සංඝං සරණං ගච්ඡාමි කියලා සංඝරුවන සරණ ගියා. මේ තෙරුවන් සරණ යෑම තමයි උපාසක උපාසිකා බවට පත් වීම. ගිහි කෙනෙක් තෙරුවන් සරණ ගියපුවම ඒ කෙනාට කියනවා ස්ත්‍රියාවක් නම් උපාසිකා, පුරුෂයෙක් නම් උපාසක. ඉතින් දාරු බණ්ඩක තිස්ස දැන් දාරු බණ්ඩක තිස්ස උපාසක. දාරු බණ්ඩක තිස්සගේ පවුලේ අය දැන් උපාසක උපාසිකාව. මේ දාරු බණ්ඩක තිස්සත් පවුලේ සියලු දෙනා නිකං උපාසක උපාසිකාවෝ නෙමෙයි. සීලවන්ත උපාසක උපාසිකාවෝ. සීලවන්ත උපාසක උපාසිකාවක් වෙන්න පින්වතුනි කොහොමද? බුදුරජාන් වහන්සේ දේශනා කළා තෙරුවන් සරණ ගියපු කෙනා ප්‍රාණඝාතයෙන් වළකිනවා. පානාති පාතා පටිවිරතෝ හෝති. සත්තු මරණික අතහරිනවා. අදින්නා දානා පටිවිරතෝ හෝති. අනුන්ගේ දේ හොරකම් කිරීම නුදුන් දේ ගැනීම අතහරිනවා. කාමේසු මිච්ඡාචාරා පටිවිරතෝ හෝති. වැරදි කාම සේවනය, පර ස්ත්‍රී සේවනය, පරපුරුෂ සේවනය අතහරිනවා. මුසාවාදා පටිවිරතෝ හෝති. බොරුව අතහරිනවා. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා පටිවිරතෝ හෝති. මත්පැන් මද්ද්‍රව්‍ය පාවිච්චි අතහරිනවා. ඔන්න දාරු බණ්ඩක තිස්සත් දාරු බණ්ඩක තිස්සේ බිරිඳයි දුවයි සීලවන්ත උපාසක උපාසිකාව බවට පත් වුණා. දැන් මේ අය බොහෝම ගුණවත් ජීවිතයක් ගත කරනවා. පොයේ දවස් වලට හැකි හැම වෙලාවකම අදි සීලෙ හික්මෙනවා. උපෝසත අෂ්ටාංග සීලෙ සමාදන් වෙනවා. බලන්න ජීවිතේම වෙනස් වුණා. සාමාන්‍යයෙන් දර බැඳගෙන ඔය මොනවා හරි කරගෙන ජීවත් වෙලා හිටපු අය දැන් යම් ප්‍රතිපත්ති ගරුක ජීවිතයක් ගත කරනවා. මොකද්ද ප්‍රතිපත්තිය? බුදුරජාන් වහන්සේ විතරයි සරණ යන්නේ. ධර්මයේ විතරයි සරණ යන්නේ. සංගරුවන විතරයි සරණ යන්නේ. අන්න ප්‍රතිපත්තිය. ඊළඟට පන්සිල් රකින්නවා. අන්න ප්‍රතිපත්තිය. ප්‍රතිපත්ති ගරුකව ජීවිතය ගත කරනවා. පොයේ දවස් වලට වරදන්නේ නැතුව රහතන් වහන්සේලා අරහත් උත්තමාවියන් වහන්සේලා සිහි කරගෙන ඒ උතුමන් අනුගමනය කර කර මේ උපෝසත අෂ්ටාංග සීලේ සමාදන් වෙනවා. දැන් එහෙම කරන්ට කියලා අපට දේශනා කළේ කවුද? ලෞතර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාළේ. විශාකා උපෝසත සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා විශාකා සිල් සමාදන් වෙන්න අරහතන් අනුකරෝමි, රහතුන් අනුගමනය කරමි. රහතන් වහන්සේලාව අනුගමනය කර කර සිල් ගන්න ප්‍රතිපත්තියකින් යුක්ත වුණා. දවසක් දාරු බණ්ඩක තිස්සගේ බිරිඳ හවස් කාලයට වෙන්න දාරු බණ්ඩක තිස්සත් එක්ක තනි පංගලෙම ඉන්න වෙලාවක බිරිඳගේ හදවතේ තිබුණු ආසාවක් ගැන කිව්වා. අනේ ස්වාමී මන් දකිනවා අපේ ස්වාමින් වහන්සේලාට මිනිස්සු හරියට දන් දෙනවා. දැන් ස්වාමී බලන්න ඔයයි මායි මේ පොඩිවට හදාගත්ත පැල් කොටයකනේ ජීවිතේ ගත කරන්නේ. අපේ දුව වුණත් ලොකු මහත් වෙනකොට අපිට ඉතින් දුවට විවාහයක් වුණත් කරලා දෙන්න වෙන්නේ ලොකු අත්කමක් නැති තැනකටනේ. බලන්න ස්වාමී අපි මේ දුප්පත් වෙලා ඉපදිලා. අපි දුප්පත් වෙලා උපන්නේ අපිට දානි දෙන්න බැරි වෙච්ච නිසා. අපි දන් දුන්නා නම් ස්වාමී අපි දුප්පත් වෙන්නේ. ඒ හින්දා දැන් දන් දෙන්න ලැබිච්ච වෙලාවේ අපි දානයක්වත් පූජා කරමුද? අපි එකතු වෙලා ඒ දානේ පූජා කරන එක අපිට කොහොකල් යහපත පිණිස වේවි නේද කියලා බිරිඳ මෙහිම අදහසක් දැම්මා. මේ අදහසට දාරු බණ්ඩක තිස්ස හරි කැමති වුණා. ඉතින් දාරු බණ්ඩක තිස්ස තමන්ගේ බිරිඳත් එක්ක ගිහිල්ලා විහාරයේ භික්ෂුන් වහන්සේලාට දානේ සම්බන්ධයෙන් කතා කළා. එතකොට දානයක් දුන්නා ඒ ස්වාමීන් වහන්සේලා. ඒකට කියනවා පාක්ෂික දානේ. පාක්ෂික දානේ කියලා කියන්නේ මාසිකට දෙවතාවක් දෙන දානේ.
මාසෙකට දෙවතාවයි ඒ දානි දෙන්න අවස්ථාව තියෙන්නේ. එක මාසික අවස්ථා දෙකක් දන් දෙන්න ලැබෙනවා. පාක්ෂික දානයක් බාරගත්තා භික්ෂුන් වහන්සේලා 8-9කට. ඒ කාලේ දාන තිබිලා තියෙන පින්වතුනි ඒ ක්‍රමයට. එතකොට භික්ෂුන් වහන්සේලා ගෙදෙට්ට වඩිනවා. වැඩම කරලා දානි පිළිගන්නවා. පිළි අරගෙන ආයේ වෙහෙරට වැඩම කරලා තමයි දන් වළඳන්නේ. ඉතින් ඔහොම ක්‍රමවේදයක් තිබුණා. දාරුබණ්ඩක තිස්සගේ දානි මේ භික්ෂුන් වහන්සේලා බාරගත්තා. දැන් ඔන්න දාරුබණ්ඩක තිස්සත් බිරිඳත් දුවත් සීලවන්ත වූ දානපති උපාසක උපාසිකාවෝ. සාමාන්‍ය පින්වතුනි දානපති කියලා කිව්වම ඒකේ අර්ථය විස්තර කරනවා හරිය ලස්සනට මේ අපේ බණ පොත්වල. දන් දෙන අය ඉන්නවා කියනවා තුන් ගොල්ලක්. එක්කෙනෙක් දානපති. අනිත් එක්කෙනා දාන සහායක. අනිත් එක්කෙනා දාන දාස. දාන දාස කියලා කියන්නේ කවුද? තමන් ඉහළට කනවා බොනවා. තමන් හොද්දට කාලා බීලා තමන් සැප සම්පත් භුක්ති විඳිනවා. දාන දෙනකොට දෙන්නේ 16න්ට දෙනවා වගේ. තමන්ගේ 16ට දෙනවා වගේ තමයි දන් දෙන්නේ. තමන් හොඳට කාලා ඉන්නවා. ඒ බඳු කෙනාට කියනවා දාන දාස. සමහරු දානේ පූජා කරනකොට තමන් රහට කාලා බීලා තමන් මේ උසස් කැම බීම අරගෙන ඉඳලා එහෙම නැත්නම් තමන් උසස් වටින දේවල් පරිහරණය කර කර ඉඳලා දානෙකට දෙන්න අවස්ථාවක් ලැබිච්ච ගමන් ඉතින් ඒ තමන් පරිහරණය කරන මට්ටමේ දේවල් ඔහි දෙනවා කියනවා. හරියට යාළුවෙක් යාළුවෙකුට මොනවා හරි දෙනවා වගේ. හිතවතෙක් හිතවතෙකුට මොනවා හරි දෙනවා වගේ. එහෙම තමයි දන් දෙන්නේ. ඒකට කියනවා දාන සහායක. දානපති කියලා කියන්නේ කොහොම කෙනාටද? තමන් භුක්ති විඳිනවට වඩා ඉහළින් දන් දෙනවා. තමන් අදින පළඳිනවට වඩා ඉහළින් දන් දෙනවා. තමන්ට වඩා උසස් ආකාරයෙන් දානේ පූජා කරනවා. අන්න ඒ කෙනාට කියනවා දානපති. ඇත්තටම දාරුබණ්ඩක තිස්ස කියලා කියන්නේ දානපති. තමන් දුප්පත් උනත් දානෙට පූජා කරන දේ හැම තිස්සෙම ප්‍රණීතයට ඉහළට සකස් කරලා පූජා කළා. මෙහෙම පූජා කර කර කාලය ගත වෙනකොට එක කාලයක් ඇවිත් තිනවා පින්වතුනි මහා වරුසා සමය. හෝගාලා වහිනකොට දරලී කපා ගන්න කැඩේට යන්න බෑ. කැඩේට ගිහිල්ලා වැස්සේ හරි දර කැපුවත් දර ටික වේල ගන්න විදියක් නැහැ. දාරුබණ්ඩක තිස්ස හරි අසරණ වුණා ඒ කාලේ. ජීවනෝපාය සම්පූර්ණයෙන්ම අසාර්ථක වුණා. ඉතින් මේ කාලවකවානුයි ඔන්න Tamanට නොදැනීම පාක්ෂික දානේ ලඟ වුණා. ගෙදරය කියලා උයන්ට කිසිම දෙයක් ඇත්තේ නැහැ. දාරුබණ්ඩක තිස්ස තමන්ගේ බිරිඳට කියනවා සොඳුරි වෙනදාට නම් ඉතින් මං දානෙට ඉන්නවනේ. දැන් අද මං දානෙට ඉන්න ගියොත් එහෙම අද දවස් අපරාදේ. මොනවා හරි ටිකක් හොයාගන්න එපා. එනිසා මං කුලී වැඩක් හරි කරලා එන්න මං යන්නම්. ඔයයි දුවයි එකතු වෙලා හොඳට දානේ පූජා කරන්න. ඔය තියෙන දෙයකින් දානේ පූජා කරන්න අපි හොඳට තියෙනකොට සොඳුරි දෙනවනේ. ඉතින් නැතුවාට මොනව කරන්නද කියලා මේ මිනිස්සයා පිටත් වෙලා ගියා. එදා දානෙට වැඩම කළේ ටිකක් සෙල්ලක්කාර පහේ භික්ෂුන් වහන්සේලා ටික. මේ භික්ෂුන් වහන්සේලාට දාරුබණ්ඩක තිස්සගේ බිරිඳත් දුවත් දෙන්න එකතු වෙලා ඉතින් පුළුවන් විදිහට දානේ සකස් කරලා දානේ පූජා කළා. ඒ දානේ ගොඩාක් ප්‍රණීත වුණේ. තමන් ප්‍රණීතට දානේ පූජා කරන්න බැරි වීම නිසා බිරිඳටයි දුවටයි දෙන්නට දුකකුත් තිබුණා. අනිතින් කරන්න දෙයක් නැහැ. භික්ෂුන් වහන්සේලා දානේ පිළිගත්තා. දානෙත් අරගෙන වැඩම කළා. දැන් බිරිඳයි දුවයි දෙන්නත් ස්වාමීන් වහන්සේලා පස්සේ වන්දනා කරගෙන විහාරෙටම ගියා. ස්වාමීන් වහන්සේලා දන්නේ නැහැ එහෙම එකක්. මේ ස්වාමීන් වහන්සේලා කෙලින්ම වැඩි දානේ වළඳන ශාලාවට. ශාලාවට වළඳලා මේ වැඩලා දානේ වළඳන්න සූදානම් වෙනකොට දැන් ශාලාව ඇතුලෙන් සද්දයක් ඇහෙනවා. ඒ බිරිඳට මේක හොඳට ඇහුණා මොකද්ද කියන්නේ කියලා. මේ දාරුබණ්ඩක තිස්සයාගේ දානේ මේක සතෙකුට වළඳන්න පුළුවන් එකක්ද කියලා අනේ ඇතුලේ කියනවා ඇහෙනවා. අර ස්වාමීන් වහන්සේලා දානෙට ගරහනවා. මේක කොහොමද මේ සතෙක්වත් වළඳන්නේ නැති කෑමක් අපි කොහොමද කන්නේ?
සතෙකුටවත් අනුභව කරන්න පුළුවන්ද මේක? කියලා දැන් ස්වාමීන් වහන්සේලා නොයෙක් ඒකට දොස් කියලා මේ දාරුමණ්ඩක තිස්සගේ බිරිඳ බලාගෙන ඉද්දිම එක භික්ෂුන් වහන්සේ නමක් පාත්‍රයේ පිටින්ම මේ හලලා දැම්මා. එළියට අරගෙන ඇවිල්ලා අර බත් එක හලලා දැම්මා. තමන්ගේ දානේ වැහැර කළා. දැන් මේක බලාගෙන හිටපු දාරුමණ්ඩක තිස්සගේ බිරිඳටයි දුවටයි දෙන්නට හරියට දුක හිතුණා. තමන් ගැන ලොකු දුකක්, තමන් ගැන ලොකු කනගාටුවක් හටගත්තා. කල්පනා කරපු විදිය පින්වතුනි හරි පුදුමයි. ඒ කියන්නේ අද එහෙම ඔහොම එකක් වුණා නම් සාමාන්‍යයෙන් ලොකු ප්‍රසාදයක් නැති ගෙහි පින්වතුන්ලා පිරිසක් ඉස්සරහා ඔහොම දෙයක් වුණා නම් අර ස්වාමීන් වහන්සේලාට ඒ වෙහෙර වහලා යන්න වෙනවා. මොකද ඕක ගම පුරා කියලා ඕන අපි දන් දෙන උන්වහන්සේලාගේ හැටි කියලා ඔබේ මහා ප්‍රශ්නයක් හටගන්නේ නැද්ද? අපි මෙච්චර හිම්බත් වෙලා දාන දෙනවා අන්න දානෙක හිම් පිටින් හැලුවා. ඔහොම කියලා ලොකු අරුබුදයක් හටගෙන අර භික්ෂුන් වහන්සේලාට සමහරට ඒ ගම්මානේ වසන්න බැරි ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? අද කාලේ මේ වර්තමානයේ වගේ වුණා නම් ඕවා ෆොටෝ ගහලා ඕවා සමාජ මාධ්‍යවලත් දාලා මහා ජංජාලයක් හදනවා. නමුත් දාරුමණ්ඩක තිස්සගේ බිරිඳ එදා හවස් වෙනකම්ම තමන්ගේ ස්වාමි පුරුෂයා එනකම් බලාගෙන හිටියා. බලාගෙන ඇවිල්ලා ස්වාමි පුරුෂයාට කිව්වා ස්වාමී දන්නවද අද මේ මෙහෙම සිද්ධියක් වුණා. අපි ඉතින් දානෙ දෙන්න ඕනනේ කියලා දානෙ පූජා කළා. ඒ දානෙ ප්‍රණීතයට සකස් කරන්න බැරි වෙච්ච නිසා ආර්යයන් වහන්සේලාට දානෙ වළඳන්න බැරුව ගියා. අනේ අපි බලාගෙන ඉද්දි දානෙක හැලුවා. උන්වහන්සේලා වළඳන්නේත් එක වේලයි. ඒ එක වේල අපි හරියට හදලා දෙන්න එපැයි. ඒ එක වේල අපි හරියට සකස් කරලා දුන්නේ නැතු වුණොත් උන්වහන්සේට ඒ එක වේල සුව පහසුවෙන් දන් වළඳලා බණ භාවනා කරගන්න බැරුව යනවානේ. ඒ නිසා අපි දන් දෙනවා නම් දෙන එක හරියට දෙමු. නැත්තම් ස්වාමී අපි දාන්නේ නොදීමු. බිරිඳ මෙහෙම දුකෙන් කිව්වා. එතකොට බලන්න බිරිඳ හිතපු තැන බාහිරට ඇඟිලි දික් කළේ නෑ. මේක පුදුමම දක්ෂකමක්. බාහිරට ඇඟිලි දික් කරන්නේ නැතුව තමන්ගේ පැත්තටම හැරිලා තමාවම රකින්න හැටි. බලන්න සංගරුවන ගැන තමන්ගේ හිත අපහැදුනෙත් නැහැ. දුවගේ හිත අපහැදුනෙත් නැහැ. ස්වාමි පුරුෂයාගේ හිත අපහැදුවෙත් නැහැ. දාරුමණ්ඩක තිස්ස ඉතින් බිරිඳට ආස්වාසලා කියනවා ඉතින් සොඳුරි මොනවා කරන්නද? අපි මේ කාලේ කොච්චර අමාරුවෙන් ජීවිතය ගත කරන්නේ කියලා ඔයා දන්නවනේ. ඉතින් එහෙවිකේ මොනවා කරන්නද? අපිට හොඳට තියෙන කාලේ අපි හොඳට දුන්නානේ. දැන් ඉතින් අපිට කරගන්න දෙයක් නැත්තම් මොනවා කරන්නද? දැන් මෙහෙම කතා වෙනවා. මෙහෙම කතා වෙනකොට දුව මේක අහගෙන ඉන්නවා අම්මගේ තාත්තගේ කතාව. දුවත් ශ්‍රද්ධාවන්තයි, දුවත් සීලවන්තයි, දුවත් දාන දෙන්න කැමති උපාසිකාවක් නේ. දුව අම්මගේ තාත්තගේ කතාව අතරේ හීන් සීරුවේ කාමරයට ආවා. නැවිලා කිව්වා අම්මේ තාත්තේ අපේ පාක්ෂික දානේ ඊළඟට එළඹෙනකොට අපි මහා ඉහලින් දානේ පූජා කරමු. සිටුවරු දෙනවා වගේ දන් දෙමු. රජවරු දෙනවා වගේ දන් දෙමු. මං කැමතියි අම්මේ තාත්තේ දානේ වෙනුවෙන් සිටු ගෙදරක 16ක් විදිහට වැඩට යන්න මං කැමතියි. මාව සිටු ගෙදරකට විකුණන්න කිව්වා හොඳ ගානකට. ඒ මුදලින් දන් දෙමු කිව්වා අපි. එතකොට මං සිටු ගෙදරක වැඩට යන්නේ සංඝයාට දානේ පූජා කරන්න මුදල් උපයන්න නිසා මමත් ඒ දානේ කොටස්කාරියා. ඒ නිසා මං සිටු ගෙදරක ඉක්මනින් වැඩකට යනවා. එතකොට ඒ ගෙදර මං නැවතිලා ඉන්න මගේ හිලව්වට සල්ලි අරගන්න කිව්වා. එතකොට දාරුමණ්ඩක තිස්සගේ බිරිඳත් දාරුමණ්ඩක තිස්සත් දුවගේ ආසාවට ඉඩ දුන්නා. දුව විකුණුවා සිටු ගෙදරකට. විකුණලා කහවණු 12ක මුදලක් අරගත්තා. ඒ කහවණු 12 මුදල ගෙවනකම් දුව 16ක්. ඒ දුව Tamanට අයිති නෑ. ඒ 16 කියලා කියන්නේ පින්වතුනි අද කාලේ සාමාන්‍යයෙන් ඔය වැඩකාරී කියනවා වගේ මට්ටම නෙමෙයි. 16ක් බවට පත් වුණාට පස්සේ පඩි ගෙවිලි නෑ.
ගෙදර වැඩ කරන්න ඕන. ඒ දාස භාවයෙන් බේර ගන්න නම් අර මුදල සම්පූර්ණයෙන්ම ගෙවලා ගන්න ඕන. කහවණු 12ක් කියලා කියන්නේ ලොකු ගාණක් දුප්පත් මිනිසෙකුට. කොහමද දුව මේ සිටු ගෙදරට විකුණලා කහවණු 12 අරගෙන ඕනේ දානේ පූජා කළා. ඒ දානේ එදා මහා ඉහළට කළා. ප්‍රණීත ආකාරයෙන් සිටුවරු දන් දෙනවා වගේ රජවරු දන් දෙනවා වගේ දානේ පූජා කළා. ඒ දානේ ගැන හරි සතුටුයි දාරු බණ්ඩක තිස්සටත් බිරිඳටත්. හැබැයි පින්වතුනි ඒ සතුට ගොඩාක් දවස් තිබ්බේ නෑ. දානේ පූජා කරලා ඉවරුණාට පස්සේ මේ දෙන්නට දැනෙන්න ගත්තා තමන්ගේ දුව නැති පාළුව. ගෙදර එකම දරුවෙක් ඉන්නකොට ඒ දරුවා නැතුව ගියාම කොච්චර පාළුයිද දෙමාපියන්ට. දැන් දුව නැති පාළුව දැනෙන්න දාරු බණ්ඩක තිස්සේ හිත නිතර කියනවා කොහොම හරි සල්ලි ගෙවලා දුව බේරගනි. දාරු බණ්ඩක තිස්ස කල්පනා කළා මේ දර බැඳලා ජීවිතේ ගත කරලා නම් දුව බේරා ගන්න මුදල ලේසියෙන් හොයන්න හම්බ වෙන්නේ වෙන කුලී කරලත් ලේසියෙන් දුව බේර ගන්න මුදලක් හොයාගන්න හම්බ වෙන්නේ. ඒ නිසා මේ ප්‍රදේශේ දාලා ගිහිල්ලා ටිකක් ඈතක මං හොඳට මහන්සිලා වැඩ කරන්න ඕන. වැඩ කළා මං සල්ලි හොයනවා. එහෙම හිතලා බිරිඳට මතක් කළා සොඳුරි ඔයා දානමාන කටයුතු කරගෙන ගෙදර කටයුතු කරගෙන ඉන්න මං ටික කාලෙකට අපේ දුව වෙනුවෙන් මුදල් උපයන්ට ඈතකට යනවා. ඒ කාලේ පින්වතුනි මේ ලංකා භූමියේ උක්කර්මාන්තේ ජයට තිබ්බ කාලයක්. ඒ කාලේ උක්කෙන් වල වැඩ කරනකොට හොඳ ගාණක් ලැබිලා තියෙනවා. දාරු බණ්ඩක තිස්ස උක්කේනක වැඩ කරන්න ගියා. එහෙ මාසෙකට කහවණු දෙකක් දෙනවා. වැටුප විදියට. දාරු බණ්ඩක තිස්ස මේ කහවණු දෙකම ඉතුරු කළා. 6 මාසයක් වැඩ කරනකොට කහවණු 12ක් හොයාගත්තා. දැන් මේ කහවණු 12ත් අරගෙන දාරු බණ්ඩක තිස්ස හරි සන්තෝෂෙන් මාස 6කට පස්සේ තමන්ගේ ගෙදර එන්න පිටත් වුණා. මං ගෙදර ගිහින් මගේ දුව බේර ගන්නවා. දාසී භාවයෙන් බේර ගන්නවා. අපේ දුව ආයිමත් වතාවක් අපිත් එක්ක සන්තෝෂින් ගෙදර ඉඳීවි කියලා. දැන් දුවව බේර ගැනීම පිණිස කහවණු 12ත් අරගෙන මේ තාත්තා පාරට බැස්සේ. එදාම සිද්ධ වෙනවා මෙහෙම එකක්. අම්බරිය විහාරයේ වැඩ හිටපු පිණ්ඩපාතික තිස්ස කියන තෙරුන් වහන්සේ තිස්ස මහාරාම චෛත්‍ය වඳින්ට කියලා මාගම බලා පිටත් වෙලා මේ චුල්ල පිණ්ඩපාතික තිස්ස කියන උතුම් තෙරුන් වහන්සේව දාරු බණ්ඩක තිස්සට මගදී හම්බ වෙනවා. මගදී හම්බ වෙනකොට හම්බෙච්ච ගමම්ම දාරු බණ්ඩක තිස්සට මතක් වුණේ දානේ. මේ තෙරුන් වහන්සේගේ දානේ කොහොමද දන්නේ? දැන් දානේ වළඳන්ට වෙලාව කොහොමද දන්නේ නැහැ කියලා දාරු බණ්ඩක තිස්ස අහස බැලුවා. බලද්දී ඉර අවරට යන්න පොඩි වෙලාවක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ වෙලාව 10 වගේ 10 11 වගේ වෙලාවක් වෙන්නේ නැති උදේ කාලේ. දාරු බණ්ඩක තිස්ස කල්පනා කළා තෙරුන් වහන්සේගෙන් දාන ගැන අහන්න ඕන. ළඟට ගිහින් ඇහුවා ස්වාමීනි ඔබ වහන්සේගේ දාන හිම කොහොමද? ඔබ වහන්සේට දාන ලැබුණාද? උපාසකේ සුදුසු වෙලාවේ දානයක් ලැබුණොත් ඉතින් මම වළඳනවා කිව්වා. ඒ කිව්වේ දානේ හම්බෙලා නැහැ. දැන් දාරු බණ්ඩක තිස්සට හරි වේදනයි. තමන් ගාව බත් මුලක්වත් තිබුණා නම් දානයක් පූජා කරන්න තිබුණා. දැන් දන් දෙන්න පිළ වෙලක් නැහැ. දාරු බණ්ඩක තිස්ස හිතනවා කොහොමද මම මේ තෙරුන් වහන්සේට දාන ටිකක් පූජා කරන්නේ? මං වගේ උපාසකෙක් ඉද්දි කොහොමද භික්ෂුවක් දානේ නොවලා ඉන්නේ? එහෙම හිතනකොට ඈතින් මිනිස්සෙක් එනවා මේ පාරේ. මේක ටිකක් පාළු පාරක්. මේ පාරේ මිනිස්සෙක් එනවා. දාරු බණ්ඩක තිස්ස මේ මිනිස්සයා ළඟට දුවගෙන ගිහින් ඇහුවා මිනිස්සෝ "ඔහේ ගාව බත් මුලක් තියෙද?" කිව්වා "මගේ ගාව බත් මුලක් තියෙනවා. හැබැයි මට කන්න. කාටවත් දෙන්නේ නැහැ" කිව්වා. එතකොට දාරු බණ්ඩක තිස්ස කියනවා "නෑ නෑ නෑ මිනිස්සෝ නිකන් නෙමෙයි. මං කහවණුවක් දෙන්න. ඔය කහවණුවට මට බත් මුල දෙන්න" කිව්වා. එතකොට මේ මිනිස්සයා එහෙම මහා නැති බැරි මිනිස්සෙක් නෙවෙයි. නිසා මේ මිනිස්සයා කිව්වා "මට කහවණුවක් මේ මහ කැලේ කන්නද? මට ඊට වඩා වටිනවා බත් මුල.
මොකද මේ පාළු කැලේ මට කෑම නොලැබෙන්න පුළුවන්. ඒක කහවණුවට දෙන්නේ නැහැ කිව්වා බත් එක. දරුබණ්ඩක තිස්ස කිව්වා මං කහවණු දෙකක් දෙන්න. බෑ මනුස්සෝ ඉල්ලන්න එපා කිව්වා. මං කහවණු තුනක් දෙන්නම් කිව්වා. එතකොට අර මනුස්සයා කිව්වා ඔහොම නෙවෙයි කහවණු 10ක් 12ක් දුන්නත් බත් එක නම් දෙන්නේ නැහැ කිව්වා. එතකොට මේ මනුස්සයාගේ ලෝභයේ තරම දරුබණ්ඩක තිස්ස අඳුනගත්තා. කහවණු 10ක් 12ක්. දරුබණ්ඩක තිස්ස තමන් ගාව තිබුණේ කහවණු 12යි. ඒකත් 6 මාසයක් ඔට්ටු වෙලා හම්බ කරපු එක. ඒකත් දුව බේරගන්න. හරි විස්මය ජනකයි පින්වතුනි. අර කහවණු 12ම එහෙම්ම තිබ්බනේ අර මිනිහගේ අතේ. කහවණු 12 අතේ තියලා මිනිස්සු මට බත් එක දීපන් කිව්වා. ඒ මිනිස්සු බත් එක දුන්නා. දරුබණ්ඩක තිස්ස දුවගෙන ගිහිල්ලා ඉර අවරට යන්න පෙර තෙරුන් වහන්සේට දානේ වළඳවන්න ඕනෑ කියලා. චූලපිණ්ඩපාතික තිස්ස තෙරුන් වහන්සේව රුක් මුලක වාඩි කෙරුවා. "අනේ ස්වාමීනි මෙහි වැඩ ඉන්නසේක්වා." තෙරුන් වහන්සේ වැඩ හිටියට පස්සේ දරුබණ්ඩක තිස්ස තමන්ගේ බත් මුල පූජා කළා. දැන් තෙරුන් වහන්සේ දානේ වළඳනවා. දානේ වළඳනකොට දරුබණ්ඩක තිස්ස ඒ දිහා බලාගෙන මහා පැහැදීමකින් කඳුළු සලසලා අඬන්න පටන් ගත්තා. සතුටට අඬනවා. චූලපිණ්ඩපාතික තිස්ස තෙරුන් වහන්සේ මේ උපාසකයාගේ තියෙන අසාමාන්‍ය පැහැදීම ගැන බල දානේ වැළඳුවා. දානේ වළඳලා ඉවර වෙලා දරුබණ්ඩක තිස්සකින් අහනවා "ඈ උපාසක ඔබ හරි පැහැදීමෙන් ඉන්නේ. ඔබ හරි සන්තෝෂෙන්. ඔබ ඇසලින් සතුටු කඳුළු ගලා වැටෙනවා. උපාසකේ මෙච්චර සතුටු වෙන්න කාරණේ මොකද්ද?" "අනේ ස්වාමීනි මං මගේ ජීවිතේ බුදුරජාන් වහන්සේ සරණ ගියපු උපාසකෙක් විදිහට දුෂ්කර දාන දෙකක් කරපු කෙනෙක්. ස්වාමීනි මං දුෂ්කර දාන දෙකක් කළා කියන සතුටටයි මට මේ ඇඬෙන්නේ." උපාසක මොනවද ඒ ඔබ කරපු දුෂ්කර දාන? "ස්වාමීනි මම අපේ ගමේ ඉන්න කාලේ අපිට හරිය නැති බැරි කාලයක් ආවා. ඒ කාලේ ස්වාමීනි මං මගේ දුවව සිටු කුලයකට විකුණලා කහවණු 12ක් අරගෙන සංඝයාට දාන දීපු කෙනෙක්. මගේම ප්‍රිය දියණිය විකුණලා මං සංඝයාට දන් දුන්නා. ස්වාමීනි මගේ පළමු දුෂ්කර දානයයි. එසේ සිටු කුලයකට විකුණපු මගේ දුවව ස්වාමීනි බේරගන්න කියලා හිතාගෙන මං උක්කේනක වැඩ කළා 6 මාසයක්. 6 මාසයක් උක්කේනේ වැඩ කරලා මං ඉපෙව්වා ස්වාමීනි කහවණු 12. ඒ කහවණු 12 අරගෙන අද මේ මං ගම රට බලා යන ගමන් මගේ දුව බේරගන්න අදහස මගේ හිතේ පිරීලා තිබුණා. ඒ ස්වාමීනි අදහස ඔක්කොම වෙනස් වුණා ඔබ වහන්සේ දැක්ක ගමන්. ඔබ වහන්සේට දානේ දීම පිණිස මං එක බත් මුලක් වෙනුවෙන් අර 6 මාසයක් වෙහෙසි හම්බ කරපු සියලු කහවණු වියදම් කළා. ස්වාමීනි මේ අද මේ දන් තමයි මගේ දෙවෙනි දුෂ්කර දානේ මන් දුන්නේ. ස්වාමීනි මන් දැන් ආයෙ ගම් රට බලා යන්නේ. මම ආයෙමත් උක්කේනේ වැඩට යනවා කිව්වා. චුල්ලපිණ්ඩපාතික තිස්ස තෙරුන් වහන්සේගේ හදවතේ මහා සංවේගයක් හටගත්තා. අපි මේ උපාසක මෙහෙමද මට දානේ දීලා තියෙන්නේ. මං ඉබඳු දානයක්ද මේ වැළඳුවේ. මගේ කුසේ පිරී තිබෙන්නේ ඉබඳු දානයක්ද. මේ උපාසක මගේ ඥාතියෙක් නෙවෙයි. මේ උපාසක මගේ සහෝදරයෙක් නෙවෙයි. මේ උපාසක මං දන්න කියන කෙනෙක් නෙවෙයි. මේ උපාසක ඇයි මට මෙහෙම සංග්‍රහ කළේ? මේ උපාසකට සංගරුවන ගැන තියෙන ප්‍රසාදය නිසා. බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවක මහා සංඝරත්නය සීල සමාධි ප්‍රඥා වඩන සුපටිපන්න පිරිසක් කියලා තියෙන ප්‍රසාදෙට ආර්ය අෂ්ටාංගික මාර්ගය අනුගමනය කරන උජුපටිපන්න පිරිසක් කියලා තියෙන ප්‍රසාදෙට සෝවාන් සකදාගාමි අනාගාමි අරිහත් කියන මාර්ගඵල අවබෝධයෙන් සැනසෙන ඥායපටිපන්න පිරිසක් කියලා තියෙන ප්‍රසාදෙට තමන් වහන්සේලා පුරුදු කරන ධර්මය අන් අයටත් අනුකම්පාවෙන් කියා දෙන සාමිචිපටිපන්න ගුණයෙන් යුක්ත පිරිසක් කියලා තියෙන ප්‍රසාදෙට ඊළඟට මේ උපාසක සංඝ රුවන
ආහුණෙයයි පාහුණෙයයි දක්ඛිණෙයයි අංජලීකරණීයයි ලෝකේ අනුත්තර පිංකෙතයි කියලා තියෙන ප්‍රසාදෙටයි මේ ඔකෝම පූජා කළේ. මේ වගේ දුෂ්කර දාන කළේ මේ උපාසකගේ දානි වළඳලා මම මේ උපාසකගේ දානි මහත්ඵල මහානිසංස කරලා මිසක් නැගිටින්නේ නැහැ කියලා මේ තෙරුන් වහන්සේ හිතට අදිෂ්ඨාන කරගත්තා. ඒ අදිෂ්ඨානෙන් පින්වතුනි අර උපාසකට කිව්වා උපාසක එහෙනම් ඔබ ඔබේ ගමන යන්න. මං මගේ ගමන යන්න කියලා. හොඳයි ස්වාමීනි කියලා අර උපාසක වන්දනා කරලා පිටත් වෙලා ගියා. තෙරුන් වහන්සේ ඒ මොහොතේම තමන් වහන්සේ දන්වල දූ පාත්‍රය මුණින් හැරෙව්වා. මුණින් හැරවලා පාත්‍රේ පැත්තකින් තියලා හිතනවා. මම අරහත්ත්වයට පත් වෙලා මිසක් යලි දානි වළඳන්නේ. මේ බඳු උපාසකෙක් පූජා කරපු දානයේ කුස දරාගෙන අරහත්ත්වයට පත් වෙලා මිසක් මම මේ ආසනෙන් නැගිටින්නේ නැහැ. හරි බිස්මේ ජනකයි පිංගුතුනේ ඒ කාලේ සංගරුවනේ තිබුණු වීරිය නා. එහෙම්ම පළඟක් බැඳගෙන වාඩි වුණා. බුදුරජාන් වහන්සේ දේශනා කරපු ආකාරයෙන්ම ධර්ම මානසිකාරයේ යෙදුණා. දවසක් දෙකක් තුනක් හතරක් ගත වුණා. මෙහෙම කාලේ ගත වෙලා හත්වෙනි දිනේ සියලු කෙලෙසුන් නැසූ රහතන් වහන්සේ නමක් බවට පත් වෙලයි චූල පිණ්ඩපාතික තිස්සතේ මහරහතන් වහන්සේ දැස් විවර කළේ. බලන්නේ උපාසකගේ දානේ අර භික්ෂුන් වහන්සේට කොච්චර සවියක් වුණාද තමන් වහන්සේගේ කෙලෙස් සටන ජය ගන්නට. ඉතින් මේ චූල පිණ්ඩපාතික තිස්ස මහරහතන් වහන්සේ අරහත්ත්වයට පත් වෙලා තමන් වහන්සේගේ පාතර සිවුරුත් අරගෙන වැඩම කළා පිංගුතුනේ තිස්ස මහා රාම චෛත්‍ය පුණ්‍ය භූමියට. ඒ ගිහිල්ලා ඒ උත්තමයන් වහන්සේ තමන් වහන්සේට පණවන ලද කුටියේ වැඩ ඉන්නකොට තමන් වහන්සේගේ ආයු සංස්කාර ගැන විමසලා තියෙනවා. තමන් වහන්සේ තව කොච්චර කල් ජීවත් වෙනවද? එතකොට තේරුණා වැඩි කාලයක් ආයුෂ නැහැ, ආයුෂ අවසන් වේගෙන යනවා කියලා. ඉක්මනින් චූලපිණ්ඩපාතික තිස්ස තෙරුන් වහන්සේ කුටිය පිරිසුදු කළා. කුටිය පිළිවෙලක් කරලා විහාර මළුවට ගිහින් ගෙඩිය ගැහුවා. ගෙඩිය ගහනවා කියලා කියන්නේ සංඝයාට කල් දන්වනවාට. සංඝයාට කල් දැන්වීම පිණිස ගෙඩිය ගහලා සංඝයාව රැස් කළා. සංඝයා රැස් වුණාට පස්සේ කියනවා ස්වාමීනි වෙනත් දෙයකට නෙවෙයි මම මේ ගෙඩිය ගැහුවේ. ස්වාමීනි ඔබ වහන්සේලාට මේ සද්ධර්ම මාර්ගය ගැන හරි ඵලය ගැන හරි නිර්වාණ ඵලය ගැන හරි යම් සැකයක් තියෙනවා නම් ඒ ගැන අසනසේක්වා. ස්වාමීනි මම මේ හැම දෙයකටම පිළිතුරු දෙනවා. එතකොට මේ මහා සංගරුවන මේ ඒකාන්ත වශයෙන් රහතන් වහන්සේ නමක් කියලා දැනගෙන කිව්වා අනේ මේ සත්පුරුෂ ආයස්මතුන් වහන්සේ අපි ඔබ වහන්සේ ගැන දන්නවා. ඔබ වහන්සේ වැනි අය නැති ගුණ කියන අය නෙවෙයි. ඔබේ අරහත් ඵලය ගැන අපිට කිසිම සැකයක් නැහැ. ඇත්තෙම ඔබ වහන්සේ ඇයි මේ හදිසියෙම සංඝයාව රැස් කරන්න කල්පනා කළේ? සංඝයාව රැස්කොට මේ වගේ ප්‍රකාශයක් කරන්න කල්පනා කළේ ඇයි? එතකොට කිව්වා ස්වාමීනි මගේ හිතේ සංවේගය ඇති වුණු කාරණාවක් මාව අරහත් ඵලයේ තෙක්ම අරගෙන ගියා. මගේ හිත ඇතුලේ ඇතිවෙච්ච සංවේගකර කාරණාවක් මාව අරහත් ඵලයේ තෙක්ම අරගෙන ගියා. ස්වාමීනි මම මේක කියන්නයි කල්පනා කළේ. එතකොට කියනවා කියන්න ආයස්මතුනි අපි අහන්න සතුටුයි. එතකොට චූලපිණ්ඩපාතික තිස්ස තෙරුන් වහන්සේ අර මුළු විස්තරේම පින්වතුනි කිව්වා. ස්වාමීනි මෙහෙම දාරු බණ්ඩක තිස්ස කියලා උපාසක කෙනෙක් මෙහෙම දුෂ්කර දාන දෙකක් කළා. ඒ දුෂ්කර දාන දෙකෙන් එකක් විදිහට තමයි කහවණු 12ක් වියදම් කරලා එක බත් මුලක් මිඩට අරගෙන මට දානේ පූජා කළේ. ස්වාමීනි මගේ ආයු සංස්කාර අවසන් වෙලා තියෙන්නේ. මම පිරිනුවම් වඩිනවා. මම පිරිනුවම් වඩින්න පෙර අදිෂ්ඨානයක් කරනවා. දාරු බණ්ඩක තිස්ස උපාසක පැමිණ මාගේ යහන ස්පර්ශ කරන තෙක් කිසිවෙකුටවත් මාගේ යහන සොලවන්ටවත් නොලැබේවා.
ස්වාමීනි මං ඒ අදිෂ්ඨානිනු පිරිනොම් පාන්න කිව්වා. ඉතින් ඒ සංඝයා වහන්සේලා මේ ඔකෝම කරුණු කාරණා මතක තියාගෙන හිටියා. චූලපිණ්ඩපාතික තිස්ස මහරහතන් වහන්සේ. තිස්ස මහාරාම විහාරයේ එක කුටියක තමන් වහන්සේගේ යහනේ පිරිනොම් පාවදාලා. පිරිනොම් පෑවට පස්සේ දැන් මේ තෙරුන් වහන්සේගේ ශරීරය වෙනුවෙන් අවසන් කටයුතු ආදාහන කෘත්‍ය කෙරෙන්න එපයි. ඒ උදෙසා යහන ඔසවාගෙන මේ මృత ශරීරය එළියට ගන්න ඕන. ස්වාමීන් වහන්සේලා ඔසවන්න බැලුවා ඇඳ හොල්ලන්නවත් බෑ. ඊට පස්සේ රජුරවන්ට දැන්නවා. ඒ කාලේ රජකම් කරේ සද්ධාතිස්ස මහරජුරුව. මහරජුරුව තමන්ගේ යෝධ සේනාවත් එක්ක දැන් ඔබ අහලා තියෙනවනේ ඒ කාලේ හිටපු සේනාව කොහොමද කියලා. යෝධ සේනාවත් එක්ක ඉන්නේ. ඇවිල්ලා මේ පිරිනුවම් වැඩපු මහරහතන් වහන්සේගේ ශරීරයට වන්දනා කරලා තමන්ගේ සේවක පිරිසට කිව්වා යහනවසවන්න කියලා. මහා යෝධයන්ට ඇත්තුන්ගේ ජවයේ ඇති මහා යෝධයන්ට මේ යහන අගලක්වත් හොලවන්න බැරි වුණා. අගලක්වත් ඔසවන්න බැරි වුණා. එතකොට එහි වැඩ හිටපු මහා සංඝයා වහන්සේ නමක් රජුරවන්ට කතා කරලා කිව්වා රජතුමනි ඔය යහන සම්බන්ධයෙන් අපේ මහරහතන් වහන්සේ අදිෂ්ඨානයක් කළා. උන්වහන්සේ අදිෂ්ඨාන කරලායි පිරිනුවම් වැඩි. ඒ නිසා මහා සේනා කෝටි ගාණක් ඇවිල්ලවත් ඔය යහන ඔසවන්ට ලැබෙන්නේ. එසේ ඔසවන්ට බැරි යහන හැබැයි එකම එක්කෙනෙකුගේ ස්පර්ශයකින් එසවෙනවාමයි. රජුරු ඇහුවා ස්වාමිනේ කවරෙකුගේ ස්පර්ශයෙන්ද? රජතුමනි මේ ලංකා භූමියේ දාරු බණ්ඩක තිස්ස කියලා උපාසක කෙනෙක් ඉන්නවා. ආන්නේ උපාසක කෙනා පැමිණ මේ යහන ස්පර්ශ කරපු ගමන් යහන ඔසවන්න පුළුවන්. රජුරු ඇහුවා ස්වාමිනේ දාරු බණ්ඩක තිස්ස කියන උපාසක උන්නේ කොහෙද ඉන්නේ? ඒක තමයි රජතුමනි අපි දන්නේ නැත කිව්වා. අපේ මේ පිරිනුවම් වැඩපු මහතෙරුන් වහන්සේට අතරමඟදී හමු වෙලා තියෙන්නේ. රජතුමනි අනබෙර ගසවා ඒ උපාසක හොයාගන්න. රාජ්‍යරුව මේ ලංකා භූමියේ අනබෙර යවුවා. අනබෙර යවනකොට එන්න ඉතින් අනබෙර යහුණා දාරු බණ්ඩක තිස්සට. දාරු බණ්ඩක තිස්ස පෙරට පැමිණියා. තිස්ස මහා රාම විහාරයට එනකොට සද්ධාතිස්ස මහ රජුරුව ඉස්සරහා බලාගෙන ඉන්නවා. රජුරුව මේ දාරු බණ්ඩක තිස්සට කතා කරලා කියනවා දාරු බණ්ඩක තිස්සේ නුඹ මුලින්ම හොඳට පෙම්පහසුව ලබලා වටිනා වස්ත්‍ර යුගලකින් සැරසෙන්න කිව්වා. එතකොට ඔන්න දාරු බණ්ඩක තිස්ස රජ අනට අනුව හොඳට නාගත්තා. රජුරුව වටින වස්ත්‍ර දුන්නා. ඒ වස්ත්‍ර ඇඳගත්තා. ඊට පස්සේ රජුරුව දාරු බණ්ඩක තිස්සට කියනවා දැන් අර කුටියට ප්‍රවිෂ්ඨ වෙලා බලන්ට එහි සැතපී සිටින ඒ මහතෙරුන් වහන්සේ ඔබ දන්නවද කියලා. එතකොට දාරු බණ්ඩක තිස්ස මෙහිම කුටිය ඇතුළට යනකොටම අනේ අඳුනගත්තා. අඳුනගෙන බිම වැතිරී පෙරලී අඬන්න පටන් ගත්තා. අනේ මම මේ විතාම පැහැදීමෙන් මං දානේ පූජා කරපු මේ මහෝත්තමයන් වහන්සේ අනේ මෙච්චර කෙටි කලකින් ඒ උත්තමය අපවත් වුණාද කියලා අඬන්න පටන් ගත්තා. අඬන ගමන් දාරු බණ්ඩක තිස්සගේ අර යහනේ ගෑවුණා. රහතුන්ගේ අදිෂ්ඨානේ හරි බුදුම සහගතයි. ඒ යහනේ ගෑවෙනවත් එක්කම මේ යහන පොළොවින් ඉහළට චුට්ටක් එසවුණා. එතකොටම දාරු බණ්ඩක තිස්සත් තේරුම් ගත්තා තමන් මේ දානේ පූජා කරලා තියෙන්නේ එසේ මෙසේ කෙනෙකුට නෙවෙයි. කෙලෙස් නැසූ රහතන් වහන්සේ නමකටයි. ඉතින් මහා ගුණ කිය එදා දාරු බණ්ඩක තිස්ස සාදරයෙන් වන්දනා කළා. ඉතින් සද්ධාතිස්ස මහා රජුරුවත් රාජකීය පිරිසත් සංඝයාත් එකතු වෙලා චූලපිණ්ඩපාතික තිස්ස මහරහතන් වහන්සේගේ ආදාහන කෘත්‍ය ඊටාම උතුම් ආකාරයෙන් සිද්ධ කළා කියනවා. හරි පුදුම සහගතයි.
චුල්ලපිණ්ඩපාතික තිස්ස මහතෙරුන් වහන්සේගේ ඒ සිරුර චිතකයේ දැවීම සිද්ධ වුණා කියලා කියන්නේ පින්වතුනි. දේව එ르දී දෙවියන්ගේ එ르දී මිනිසිකු කිසිම සම්බන්ධයක් නැතුව චිතකයට ඉබේම ගිනි දැල්වුණා. මේ ලංකා භූමියේ සිද්ධ වෙච්චි එහෙම නැත්නම් ලංකා භූමියේ පහළ වෙච්චි රහතන් වහන්සේලාගේ ජීවිතවල සිද්ධ වුණ හරි පුදුම සහගත සිදුවීම්. ඉතින් මේ දාරුබණ්ඩක තිස්සගේ පුවත නකුල කතා පුවත විදිහට තමයි සද්ධර්ම අලංකාරයේ සඳහන් වෙන්නේ. ඉතින් සද්ධර්ම අලංකාරයේ ඒ විස්තරයේ අවසානයේ තියෙනවා සද්ධාතිස්ස මහා රජුරුව දාරුබණ්ඩක තිස්ස ගැනත් ඒ පවුලේ සියලු දෙනාත් ගැන අප්‍රමාණ පැහැදීමටපත් වෙනා රාජකීය සත්කාරයෙන් ඒ සියලු දෙනාට පුද දෙනු ලැබුවා කියන. විශේෂයෙන් නකුල කියන ග්‍රාමය මේ දාරුබණ්ඩක තිස්සගේ නමින් රජුරුව ගම්වරයෙක් විදිහට පූජා කළා. දුවව අර මේ කුලයකට විකුණලානේ හිටියේ. ඒ ණයබරෙන් සම්පූර්ණයෙන්ම දුව බේරුවා. දාරුබණ්ඩක තිස්සට බිරිඳටත් දුවට සියලු ආකාරයෙන් පහසුව සැලසුණා. මේ කතා පුවත අවසන් වෙන්නේ ඒ දාරුබණ්ඩක තිස්සත් බිරිඳත් දුවත් මේ සියලු දෙනා තමන්ට ලැබිච්ච ධනෙන් තව බොහෝ පින් දහම් රැස් කරගෙන මරණින් මත්තේ දෙව්ලොවේ උපන්නා කියලායි. ඉතින් මම ආරම්භයේදීම කිව්වේ ඔබට සදහැසිත තියෙන කෙනාට ශ්‍රද්ධාව ගැන කතා අහනකොට හිතට තව තව සතුට උපදිනවා. සීලය ගැන පුවත් අහනකොට තව තව සතුට උපදිනවා සීලයට කැමති කෙනාට. වීරියට කැමති කෙනාට වීරිය ගැන අහනකොට හිතට සතුට උපදිනවා. ගුණධර්ම ගැන අහන කෙනාට තමන් ගුණධර්ම දියුණු කරන්න සතුටුයි නම් තව තවත් හිත ප්‍රීතියටපත් වෙනවා. ඒ නිසා හොඳට මේ පුවත් වලින් පිංගුතුනි හිත ප්‍රීතියටපත් කරගන්න. හිතේ ප්‍රීතියෙන් යුක්තව තමන්ගේ ශ්‍රද්ධාව දියුණු කරගන්න මහන්සි ගන්න ඕන අපි. තමන්ගේ සිල්වත් බව දියුණු කරගන්න ඕන. තමන්ගේ ගුණධර්ම දියුණු කරගන්න ඕන. අපිට මේ ලැබිච්ච දුර්ලභ මනුස්ස ජීවිතේ අපිම පෞද්ගලිකව පින්වතුනි අපි උදෙසා පිහිටක් රැකවරණයක් සරසා ගන්න ඕනේ. ඉතින් අපි කොයි කාටත් මේ ගෞතම සාසනය තුලම බුදුරජාන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයෙන් පිහිට පිළිසරණ සලස ගන්නට වාසනාව ලැබේවා කියන ප්‍රාර්ථනාව අපි හිතලා ඇති කරගනිමු. අද මේ උතුම් ධර්ම දානමය පින්කම ජූනි මාසයේ 23 වෙනි දින 60 වෙනි ජන්මදිනයේ යෙදෙන පින්වත් ආර්.ජී. සෝමලතා මෑණියන්ට අනුමෝදන් වෙත්වා. ඒ වගේම ජූනි මාසයේ 17 වෙනි දින 66 වෙනි ජන්මදිනයේ යෙදුනා වූ පින්වත් එස්.ජී. සිරිසේන පියාණන්ටත් මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. ඒ මෑණියනුත් පියාණනුත් නිදුක් නිරෝග සුව ලබත්වා. දීර්ඝායුෂ සම්පන්නිය ලබත්වා. ගෞතම සාසනය තුල ධර්මාවබෝධ කරන්ට වාසනාව ලැබිත්වා. සාදු සාදු සාදු. රැස්කල සියලුම පුණ්‍ය ධර්මයෝ සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. සග්දෙවිදානෝ සතරවරන් දෙවිවරු සෙම්පති දෙවිවරු අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවිවරු පින් අනුමෝදන්ව ඒ දෙවියෝ අප හැම දිනාවම යෙහින් ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට පින් අනුමෝදන් වෙත්වා. ගුරු දේවයන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. අද දවසේ ධර්ම දානමේ පින සිද්ධ කරපු ඒ පින්වතුන්ලාගේ නමින් නුවන් මනෝජ සමිලා සඳමාලි නුවන්ගේ මදුෂානි යන දරුවන්ගේත් ඒ වගේම ආර්.ජී. සෝමලතා මෑණියන්ගේත් එස්.ජී. සිරිසේන පියාණන්ගේත් නමින් මියගිය සියලුම ඥාතීන්ට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. ඒ ඥාතීන්ගේ පරලෝ ජීවිතේ ඒකාන්තයෙන් සැපයටමපත් වේවා. අපගේ ඥාතින් ඉක්ම භවයකදීම සංසාර දුකින් අත් මිදේවා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනා සිදු කරන්න. අද දවසේ මේ උතුම් වූ ධර්ම දානමය පින්කම සිදු කළේ තමන්ගේ ආදරණීය මෑණියන්ටත් පියාණන්ටත් නිදුක් නිරෝග සුව පතමින් තලගහ කොටුව නිවස ගිඩ්ඩාව පුටුහපුව තෙල්දෙනියන් ලිපිනේ පදිංචි පින්වත් නුවන් මනෝජ සමිලා සඳමාලි සහ නුවන්ගේ මදුෂානි යන දරුවන් තිදෙනා. ඉතින් සියලු දෙනාට මේ සියලු පින් අනුමෝදන් වෙලා
සියලු දෙනාට නිදුක් නිරෝගී සුව සැලසේවා, දීර්ඝායුෂ සැලසේවා. තමන්ගේ ජීවිතේ කරන කින රැකිරක්ෂා ව්‍යාපාර ආදියත්, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදියත් මේ ආදී සෑම සියලු දේ ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. පින්වතුන්ගේ ජීවිතවලට පෙනෙන නොපෙනෙන කරදර බාධා ඇතනම් සියල්ලම දුරු වේවා. ඊතා සැනසෙල්ලේ සුවසී කලණු මිතුරු ඇසුරේ හොඳට පින් කර ගන්නට ලැබේවා. ධර්මයේ හැසිරෙන්න ලැබේවා. අද ධර්ම දාන සිදු කරපු ඔබටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වත් සැමටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටත්, සුපින්වතුන්ලා සියලු දෙනාට මේ ගෞතම බුදු සසුනේම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.